මේ හීනේ උදා වෙන්නේ එක දවසක් විතරයි. ඉතින් හැබැයි වෙඩින් ෂෝ එකට ආවොත් ඔබට මේ හැම දෙනාම එකම තැනකදී හමු වෙන්න පුළුවන්. වෙඩින් එකක් කියලා කියන්නේ කොල්ලෙක්ට කෙල්ලෙක්ට තියෙන ලොකුම හීනයක්. ඉතින් ද වෙඩින් ෂෝ වගේ එක්සිබිෂන් එකක් කරන්න ඕන කියලා Asia exhibition and convention ආයතනයයි තීරණය කරේ. ඔව්, ඇත්තටම ඉන්ද්‍රනි මල්ලි, ඔයා කිව්වා වගේ වෙඩින් එකක් කියන්නේ ඕනම කෙනෙක්ගේ හීනයක්. ඒ වගේ මේ හීනේ උදා වෙන්නේ එක දවසක් විතරයි. ඉතින් වෙඩින් එකට සූදානම් වෙනවා කියන්නේ ලේසි පහසු කර්තව්‍යයක් නෙවෙයි. ඒ සඳහා ලොකු පිරිසක් එකතු වෙනවා. ඒ වගේම ලොකු වෙන්ඩර්ස්ලා ප්‍රමාණයක් එකතු වෙනවා. ඒත් එක්කම මේ සඳහා ලොකු එෆර්ට් එකක් කපල් එක ඒත් එක්කම දෙමව්පියන් මේ හැම දෙනාම දරනවා. ඉතින් මේ සඳහා අවශ්‍ය හොඳම වෙන්ඩර්ස්ලා ඒත් එක්කම තමන්ගේ බජට් එකට තමන්ගේ තීම් එකට ගැලපෙන හොඳම වෙන්ඩර්ස්ලා හොයාගන්න ගියොත් අපිට ඇත්තටම සෑහෙන තැන් ප්‍රමාණයකට යන්න වෙනවා. හැබැයි බජට් එකක් යනවා. හැබැයි වෙඩින් ෂෝ එකට ආවොත් ඔබට මේ හැම දෙනාම එකම තැනකදී හමු වෙන්න පුළුවන්, හමු වෙලා කතා බහ කරන්න පුළුවන්. ඒත් එක්කම තමන්ගේ තීම් එකට, බජට් එකට, ඒත් එක්කම තමන්ගේ ඩ්‍රීම් එකට ගැලපෙන විදියට හැම දෙයක්ම එකතු කර ගැනීමේ හැකියාව උදා වෙනවා. ඒත් එක්කම එකතු කිරීමේ හැකියාව උදා වෙනවා විතරක් නෙවෙයි, මේ හැම දෙනාම එන්නේ සුවිශේෂී වූ වට්ටම් සහ වරප්‍රසාද අරගෙන. මොකද මේක පාරිභෝගිකයන්ට වගේම වෙඩින් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න අයටත් හොඳ අවස්ථාවක්, හොඳ ප්ලැට්ෆෝම් එකක් හැදිලා තියෙන්නේ. ඉතින් හැම දෙනාම එන්නේ රයිට් කපල්ස් වලටත් හොඳ දෙයක් දෙනවා ගමන්ම, ඔවුන්ගේ ජීවිතේ ලස්සන කරනවා ගමන්ම මේ හැම දෙනත් එක්කම ඉතාමත්ම ආදරෙන් එකතු වෙන. ඉතින් අපි ආරාධනා කර සිටිනවා ජූලි මස 11 12 13 මේ දින පුරාවටම BMICH පරිශ්‍රයට එන්න දැන්ම දිනය වෙන් කරවා ගන්න The Wedding Show 2025 සමගින් එකතු වෙන්න. ඒ වගේ මට තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් විවාහ බලාපොරොත්තුවෙන් ඉන්න තනි කොඩියොත් ඉන්නවනේ. නැද්ද එයාලා වගේ අයට මේකේ පොඩි අවස්ථාවක්? ඔව්, ඇත්තටම මෙහෙමයි. දැන් මේ වෙඩින් ෂෝ එකට එන ඔඩියන්ස් එක දැක්කහම රයිට්, ඔයගලන්ට ඇවිල්ලාම තමයි බලන්න වෙන්නේ කොච්චර හොඳ ඔඩියන්ස් එකක් එනවද, කොච්චර ලස්සන ඔඩියන්ස් එකක් එනවද කියලා. ඒත් එක්කම දැන් මෙතනට ඇත්තටම එන්නේ ඔයා ඉන්ද්‍රනි මල්ලි කිව්වා වගේම විවාහ වෙන්න බලාපොරොත්තු වෙන්න ඔක්කොම ප්ලෑන් කරගන්න අය වගේම රයිට්. දැන් අපි ඕනම කෙල්ලෙක්ට කොල්ලෙක්ට ඕනම ගර්ල් කෙනෙක්ට බොයි කෙනෙක්ට මේ හීනේ තියෙනවනේ. ඉතින් ඇවිල්ලා බලලා යන්න පුළුවන් මම මොන වගේ ඩ්‍රීම් එකක්ද දැන් ප්ලෑන් කරගන්න ඕන කියලා. මොකද අපි දැන් මීට අවුරුදු 5කට කලින් දැක්ක ට්‍රෙන්ඩ් එක නෙමෙයි දැන් තියෙන්නේ. ඒත් එක්කම ඒ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් නෙමෙයි දැන් තියෙන්නේ. ඒත් එක්කම ඒ කලර්ස්, ඒ ඩිසයින්ස් දේවල් නෙමෙයි තියෙන්නේ. අලුත් වෙන හැම වෙලේම. ඉතින් ඇවිල්ලා අප්ඩේට් වෙන්න, අප්ග්‍රේඩ් වෙන්න බලන ගමන්ම හොඳ අයිඩියා එකක් ලබා ගන්න පුළුවන් හොඳ තැනක් තමයි ද වෙඩින් ෂෝ කියන්නේ. ඉතින් වෙඩින් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න, ඒ වගේම ලංකාවේ වෙඩින් ක්ෂේත්‍රයේ ඉන්න දැවැන්තයින් ප්‍රවීණයින් තමයි අපත් සමගින් සහභාගී වෙන්නේ. ඒත් එක්කම මේ වෙනකොටත් සියලුම ස්ටෝල්ස් විකිණී අවසන්. ඒ කියන්නේ දැන් අලුතෙන් අපිත් එක්ක ස්ටෝල් හෝල්ඩර් කෙනෙක් එකතු වෙන්න අවස්ථාව නෑ. ඒක නිසා දැන්ම ඔබේ දිනයන් වෙන් කරවා ගන්න. මොකද පළවෙනි දවසේ ඇවිල්ලා බලලා, දෙවෙනි දවසේ ඇවිල්ලා කතා බහ කරලා, ඒත් එක්කම දෙමව්පියන් එක්ක ඇවිල්ලා, පාර්ට්නර් එක්ක ඇවිල්ලා මේ දේවල් බලලා කතා කරගන්න හොඳම දවස් තුන තමයි 11 12 13. ලංකාවේ ඉන්න ප්‍රවීණයින් දැවැන්තයින් එකම වහලක් යටදී හමු වෙන්න, ඒත් එක්කම Tamanගේ ඩ්‍රීම් ඩේ එක ලස්සන කරගන්න අවශ්‍ය සියලුම දේ එකම වහලක් යටින් අරන් එන්නේ Ace Exhibition The Wedding Show 2025 සමගින්. නැවතත් ඩේට් එක මතක් කරනවා ජූලි 11 12 13 සිකුරාදා සෙනසුරාදා ඉරිදා BMICH පරිශ්‍රයේදී The Wedding Show Ace Exhibition and Conventions ඔබ වෙත ඉදිරිපත් කරනවා. ඔව්. ලෝචන අය කිව්වා වගේ ඔයාගේ වෙඩින් එක ලස්සන ප්ලෑන් කරව ගන්න වගේම ඔයාටගේ සහකාරය හෝ සහකාරිය හොයාගන්නත් එක්සිබිෂන් එකෙන් පුළුවන්. ඔව්, එක්සිබිෂන් එකේ මල්ලි දැන් මේ ස්ටෝල්ස් තියෙනවනේ. දැන් මේ ස්ටෝල්ස් වලත් ඉන්නේ ඇත්තටම ලංකාවේ ඉන්න අපි දැන් හොඳම කට්ටිය ඉන්නේ. හොඳම කට්ටියගේ ඇසිස්ටන්ට්ලා, ඒගොල්ලන්ගේ ස්ටාෆ් එක. මේගොල්ලොත් හරි හොඳයි. ඇවිල්ලා බලන්න. ලස්සනට තියෙනවා වැඩේ. වැඩේ ඉන්ටර්නැෂනල් ක්වොලිටි එක තියෙනවා. වැඩේ ස්ටෑන්ඩඩ් එක තියෙනවා. ඒත් එක්කම මේ අවස්ථාවක් කරගන්නවා ඇත්තටම අපිත් සමගින් මේ විශ්වාසය දරාගෙන, මේ 19 වෙනි වතාවටත් 20 වෙනි වතාවටත් අපත් සමගින් එකතු වෙන අපගේ සියලුම අනුග්‍රාහක භවතුන් ඇතුළුව ප්‍රදර්ශන කුටි හිමිකරුවන්ට ස්තුතිවන්ත වන්නට අපත් සමගින් අත්වල බැඳ ගැනීම පිළිබඳව. ඒක නිසාවෙන් තමයි දැනටවත් මේ සියලු ප්‍රදර්ශන කුටි විකිණී හමාර වන්නේ. ඉතින් ලංකාවේ තියෙන බෙස්ට්ම වෙඩින් ෂෝ එක, ලංකාවේ තියෙන ලොකුම වෙඩින් ෂෝ එක ඒස් එක්සිබිෂන් සංවිධානය කරන The Wedding Show 2025 සමගින් ජූලි 11 12 13 හමු වෙමු BMICH පරිශ්‍රයේදී. තනිකට මමත් එනවා එදාට, ඔයාලත් එන්න. එහෙනම් thank you very much. Thank you very much. අයිබෝවන්. Thank you.